Hello friends, ඉතින් welcome back to my channel DSSL Gaming කොල්ලා. හරි guys, ඉතින් අද අපේ අප්පච්චිගේ වෑන් එක අරන් ඇවිල්ලා තියෙන්නේ නැව් බලන්න. මට ගොඩ කාලයක් ඉඳන් ආසාවක් තිබ්බා පොඩි නැවක් බලන්න යන්න. ඉතින් guys, අද ඒක තමයි මං නැවක් බලන්න යන්නේ. මේ අපේ නෑදෑයෝ ටිකක් එක්ක guys තමයි මං යන්නේ. මේ ළඟ අපේ මල්ලිත් කිව්වා මේ නැවක් තියෙනවා කියලා අයියට මට කිව්වේ. හරිද? ඉතින් guys මේ ළඟ නැවක් තියෙනවා නම් අපි යන්ද එතනට. බලමු ගිහින් නේ. මේ හම්බන්තොට පැත්තේ තමයි මේ පැත්තේ නේ. හරි guys. Hambantota ආවා ඉතින් නෑ බලන්න. දැන් පාර වැරදිලා මේ අපි ආවා මේ අයියලාගේ අර මට මේ අයියාගේ නම මතක නෑනේ. මේ මෙතන අර මගේ ගරාජ් එක හදන අයියා. ආන්නේ අයියාගේ මේ එතනට හරි. මම මේ වෑන් එක මේ දාලා ළඟදී හම්බුණා. හැබැයි මේ ඒ විදිය නම් දාන්න බැරි නෑ මට. හරි guys, මේ මොකක් හරි බලමු මේ දැන් ගිහින්. මේ මෙතන මැප් එක පෙන්නනවා guys. මේ අපිට නම් වැස්ස ඉතින් හොඳටම. ඔයාලටත් වැස්සද? වැස්ස නම් කමෙන්ට් එකක් දාන්න ඒකත්. පොඩ්ඩක් ඉන්න ලයිට් එක පත්තු වුණා. හරිද? මේ හෙඩ් එක හරි guys, දැන් අපි හෙඩ් එක ගැහුවා, හෙඩ් ලයිට් එක. මට මෙතනින් මට මතක විදිහට ඉන්න මෙතන දන්නේ නෑ. බලන්න. හම්බන්තොට ලුණු දේවාලය මේ පැත්තේ. හරිද? ටෝල් එක. ඊට පස්සේ හම්බන්තොට බස් නැවතුම් පොළත් මේ පැත්තට 3 කිලෝමීටර්. ඒ කියන්නේ මෙතන ඉඳන් අපි දැන් ඇවිල්ලා තියෙනවා 1.3 කිලෝමීටර්ස්. හරිද? එන්න තියෙනවා මේ තියෙන්නේ කියන්නේ ලුණු. හරිද? මේ යන්න තියෙනවා බස් නැවතුම් පොළට. හරි guys, මේ හරි දැන් බලාගත්තා. මෙහෙට යන්න තියෙන එක. මේ සිග්නල් දාමු. ඕ දැන් බලාගන්න. ආ මේ මොකද්ද නේ වෑන් එක යන්නේ? ඒ රැවටුණා නේ වෑන් එක යන්නේ නෑ. අනේ guys, subscribe නම් කරන්න අනිවාර්යෙන් ඈ. subscribe කරන්න. මොකද මොකද ඔය මල්ලි guys මං වීඩියෝ එකක් කරන්න ගත්තොත් මං පස්සෙන් එනවනේ. ඒ ඔන්න guys දැන් අයින් වෙනවා එයා. ඔන්න දැක්කද? දැන් අයින් වෙනවා. අයියෝ guys දැන් රෑත් වෙනවා. අයියෝ යන්කෝ යන්කෝ මේ හොල්මන් ඉන්නවලු guys මේ පැත්තේ. අර සුපිරි හොල්මන් ගොඩවල් ඉන්නේ. අය මල්ලි ඉතින් හොල්මන් කියද්දි බයයි. එයා හොල්මන් වලට කියන්නේ භූත කියලා. පේන්නෙත් නෑ පාරවල්. ආ හෝ හෝ මල්ලි වැස්ස වන්න එපා. හම්බන්තොට වරාය. ආ ඒ කියන්නේ හම්බන්තොට වරාය මේ හරි හරි මේ පොඩි චූටි වීඩියෝ එකක් හරිද? දැන් මෙහෙම වැහැලා උදේ වෙයි. බලමුකෝ. උදේ වෙන හොඳ දැන් රෑනේ. චුට්ට චුට්ට උදේ වෙනවා. ඕ guys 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 අයියෝ. අයියෝ guys දැන් අපිට ආපහු එන්න එපා ඉතින්. නෑ බලන්න. පාරෙන් මේ තහඩුව කඩාගෙන ආවා එහා පැත්තට. මෙන්න මේ තහඩුවෙන් එහා තහඩු ගහලා තියෙන්නේ මේ හොල්මන් වෙන්න නිසා හොල්මන් ඉතින් එන්න පුළුවන් තහඩුවෙන්. නෑ මන්ට පිස්සු. ඇයි මේ පැත්තේ ලුකත් තමයි ගොඩක් හොල්මන් ඉන්නේ. භූතයෝ චූටි භූතයෝ ඉන්නවා මෙහෙ. භූතයෝ. මොකද්ද? බොරුවක්? වතුරක් තියෙන අයියා. වතුරද? වතුර ගිහින් බොන්න. මං වතුරෙන් වතුර වතුර. ආ වතුරට යනවා. නෑ බං ඔප් එක ඔප් එක ඔප් එක යනවා නේ. දැන් පොඩි කට්ටිය කෙනෙක් අම්බෝ ගයිස් මේ විතර රෑට බය හිතෙනවා. දවල්ට එහෙම එනකොට ආ උදේට එහෙම එන්න ලස්සන හරිද? ආන්න ගයිස් කියනවා රෑ බස්සෙත් ඇවිල්ලා ටිකක් බස් බය නම් බය හොඳටම බය හිතෙනවා මේක නම්. හොඳට බය හිතෙනවා. කෝ ඒ පාර නෑව නේද? මේ තියෙන වෑන් එක අර පේන්නෙත් නෑ ආර තියෙන්නේ. ආ දැන් නම් මගේ ආසාවක් ඉෂ්ට වෙනවා අන්න. මෙහෙට යන්න බැරිද මේ? මේ කවුරුත් නෑ මේ වෙලාවේ අර කට්ටිය නෑ වැත්තට ගිහින්ද කොහෙද? මේ බස් එකට නගිමු. මේ බස් කැතයි. මේ නැග්ග මේ බස් කැතයි. මේ තව බස් එකක් CTB එකක්. ඒක ඊටත් වඩා කැතයි. මේක බලමු. අප්පෝ. මේ බස් නම් මගේ බස් එක වගේ මොඩිෆයි චුට්ටක්වත් කරලා නෑ. මෙන්න මේ පැත්ත පේන්නෙම නෑ ගයිස්. නැවක් නවත්තලා දාන්න තියෙනවා ඔන්න. තව නැව් එනවලු. හැබැයි දැන් මේ වෙලාවේ නෑලු. රෑට නවත්තලා තියෙන නැව මේක. මේක නම් බොරු නැවක්ලු ගයිස් මේක. මුකුත් ඔය එන්ජින් එහෙම නෑ. ඔය නිකන් මේ යකඩ වලින් හදලා තියෙන්නේ. හරි ගයිස්, ඉතින් දැන් වැස්සත් එක්කම දැන් උදේ වුණා. මරු. නෑ මගේ වෑන් එක කොහොමද අර තියෙන්නේ? උදේ වුණා ගයිස්, බලන්න මේ උදේ ලස්සන. උදේ? ඔව් මල්ලේ උදේ. උදේ.